හායි මම ජනිත්. අද අපි කතා කරන්න හදන්නේ ටිකක් විතර වෙනස් මාතෘකාවක් ගැන. මේ පැන්සල කියන එක මාධ්‍යයක්ද? අපි ඉක්මනටම බලමු පැන්සල කියන්නේ මාධ්‍යයක්ද කියලා. පැන්සල කියන එක චිත්‍ර අඳින්න ගන්න මාධ්‍යයක් නෙවෙයි. මම ගොඩක් තැන්වලදී දැකලා තියෙනවා තමන්ගේ චිත්‍රය හඳුන්වලා දෙද්දි ඒකේ මාධ්‍ය හඳුන්වලා දෙද්දි පැන්සල් චිත්‍රයක් විදියට හඳුන්වලා දෙනවා. ඉතින් පැන්සල් චිත්‍රයක් විදියට අපිට මාධ්‍යයක් විදියට මේ පැන්සල කියන එක හඳුන්වලා දෙන්න බෑ. පැන්සල කියලා කියන්නේ තවත් එක් ක්‍රමවේදයක් විතරයි. අපි මුලින්ම බලමු මොකක්ද මේ පැන්සලක් කියලා කියන්නේ. මූලික වශයෙන්ම පැන්සලක් කියලා කියන්නේ ලී ජැකට් එකක් ඇතුළට මොකක් හරි වියලි මාධ්‍යයක් කූරක් විදියට එහෙම නැත්නම් අපි කියනවා ලෙඩ් එකක් විදියට තියෙන දෙයක්. එතකොට මේ ලෙඩ් එක ආවරණය වෙලා තියෙන්නේ වුඩන් ජැකට් එක. එතකොට අපිට ඒක තියෙන්නේ එක ආකාරයක ටයිප් එකක්. එතකොට මේ පැන්සල ඇතුලේ තමයි අපි කියන මාධ්‍ය රඳා පැවතිලා තියෙන්නේ. එතකොට දැන් පැන්සල් ගත්තම අපිට විවිධාකාරයේ පැන්සල් එදිනෙදා අපි චිත්‍ර අඳිනකොට අපිට බලා ගන්න පුළුවන්. ග්‍රැෆයිට් පැන්සල් ඒ වගේම ඒ කියන්නේ ග්‍රැෆයිට් පැන්සල කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් චිත්‍ර අඳිද්දී භාවිතා කරන පැන්සල. කලර්ඩ් පෙන්සිල්ස් එහෙම නැත්නම් පාට පැන්සල් කියලා කියන්නේ අපි ඒවා. ඊට පස්සේ තව අපිට බලා ගන්න පුළුවන් සොෆ්ට් පැස්ටල් පැන්සල් විදියට. චාකෝල් පැන්සල් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මීඩියම්ස් ගොඩාක් අපිට පැන්සල් විදියට ඇත්තටම බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැන්සලක් විදියට බලා ගන්න පුළුවන් වෙන මේ හැම මාධ්‍යයක්ම ඒක පැන්සල කියලා කියන්නේ ඒ මාධ්‍යයේ තියෙන ටයිප් එකක් මිසක් ඒක චිත්‍ර අඳින මාධ්‍ය නෙමෙයි. ඔයා මිනිරම් පැන්සලක් එහෙම නැත්නම් සාමාන්‍ය පැන්සලක් පාවිච්චි කරලා චිත්‍රයක් අඳිනවා නම් ඒක ඔයා ඇඳලා තියෙන්නේ ග්‍රැෆයිට් කියන මීඩියම් එකේ. එහෙම නැත්නම් අපි කියනවා ඒක මිනිරම් මාධ්‍ය. මිනිරම් මාධ්‍ය භාවිතා කරලා පැන්සල කියන ආකෘතිය තියෙන මිනිරම් තමයි අපි භාවිතා කරන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මිනිරම් කියන මාධ්‍ය පවතින්න පුළුවන් ක්‍රමවේද ගණනාවක්ම අපිට බලා ගන්න පුළුවන්. මිනිරම් පැන්සල් විදියට. ඒ කියන්නේ අපි ඔය සාමාන්‍යයෙන් අපේ එදිනදා ජීවිතේදී භාවිතා කරන පැන්සල් විදියට. ඒ වගේම තමයි අපිට මිනිරම් ස්ටික්ස් විදියට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කෑලි විදියට. චිත්‍ර ශිල්පීන් යම් යම් අවස්ථාවලදී ඒ දේවල් ඒ විදියට පාවිච්චි කරනවා. ඒ වගේම මිනිරම් පවුඩර් විදියට භාවිතා කරනවා. මිනිරම් ලික්විඩ් විදියට පාවිච්චි කරනවා. ඒ කියන්නේ ද්‍රව මිනිරම් විදියටත් පාවිච්චි කරනවා. ගොඩක් තැන්වල මම දැකලා තියෙනවා. දැන් අලුත්ම මීඩියම් ටයිප් එක තමයි ඔය ද්‍රව මිනිරම් එහෙම නැත්නම් ලික්විඩ් ග්‍රැෆයිට් කියන එක. ඉතින් ඒක පාවිච්චි කරන චිත්‍ර ශිල්පීනුත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැනගන්න ඕන දේ තමයි පැන්සල කියලා කියන්නේ මාධ්‍යයක් නෙමෙයි. මාධ්‍ය වෙන්නේ පැන්සල ඇතුලේ තියෙන දේ. දැන් අපිට තව උදාහරණයක් ගන්න පුළුවන්. දැන් චාකෝල් කියන එක. චාකෝල් කියන්නේ අපි හැමෝම දන්නවා අඟුරු. එතකොට චාකෝල් පවතින්න පුළුවන් ක්‍රමවේද ගණනාවක් තියෙනවා. පවුඩර් විදියට ඒ වගේම අපිට චාකෝල් ස්ටික්ස් විදියට, නැචරල් චාකෝල් විදියට, කම්ප්‍රෙස් චාකෝල් විදියට, ඒ වගේම ලික්විඩ් චාකෝල් විදියට තව ක්‍රමවේද ගණනාවක් ඔස්සේ බලා ගන්න පුළුවන්. ඒ අතර තියෙන තව එකක් තමයි චාකෝල් පැන්සල කියලා කියන්නේ. චාකෝල් පැන්සල හදලා තියෙන්නේ චාකෝල් ස්ටික් එකක් වටේට ජැකට් එකක් දාලා තමයි. ලී වලින් හදපු එහෙම නැත්නම් වෙන මැටීරියල් එකකින් හදපු ජැකට් එකක් දාලා තමයි මේක හදලා තියෙන්නේ. එතකොට අපි මෙතෙන්දි ප්‍රකාශ කරන්න ඕන පැන්සල් චිත්‍රයක් කිව්වම අපිට ඇත්තටම අයිඩියා එකක් එන්නේ නැහැ මොන જાතියේ පැන්සලකින්. ඒ කියන්නේ මීඩියම් එක මොකක්ද කියන අයිඩියා එක අපිට කිසිම වෙලාවක එන්නේ නැහැ. මාධ්‍ය කියලා කියන්නේ මෙතෙන්දි ඔයා ග්‍රැෆයිට් ඇඳ නම් ග්‍රැෆයිට්, එහෙම නැත්නම් ඔයා චාකෝල් ඇඳ නම් චාකෝල්, සොෆ්ට් පැස්ටල්ස් නම් සොෆ්ට් පැස්ටල්ස් ඔය වගේ දෙයක්. එතකොට කලර්ඩ් පෙන්සිල් ඇඳ නම් ඔන්න ඔයාට කියන්න පුළුවන් කලර්ඩ් පෙන්සිල් කියලා. මොකද කලර්ඩ් පෙන්සිල්ස් වර්ග ගොඩක් තියෙනවා. අපි ඉදිරියේදී
කලර්ඩ් පෙන්සිල් ගැන වෙනම වීඩියෝ එකක් කරමු. මොකද කලර්ඩ් පෙන්සිල්ස් කියන කැටගරිය එක ඇතුලේ කලර්ඩ් පෙන්සිල්ස් වේරියේෂන්ස් ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ වර්ග ගොඩක්. එතකොට මේ හැම දෙයක්ම අපි බලන්න ඕන නිසා අපි ඉස්සරහා වීඩියෝ එකක කලර්ඩ් පෙන්සිල්ස් මොන වගේද ඒවා මොන වගේ ආකාර ආකෘති වලින්ද තියෙන්නේ කියන එක අපි බලමු. ඉතින් අද මම කතා කරේ මෙන්න මේ පැන්සල කියන එක චිත්‍ර අඳින මීඩියම් එකක් නෙමෙයි. ඒක මීඩියම් එකක් තිබිය හැකි තවත් එක ක්‍රමවේදයක් කියන එක. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලට තව දුරටත් බලන්න ඕන නම් අපේ channel එක දැම්මම ගිහලා subscribe කරලා තියාගන්න. ඒ වගේම bell notification එක all දාලා තියාගන්න. ඒ වගේම තමයි ඔයා තාමත් කොටු ගහලා එහෙම නැත්නම් ඔයා තාමත් trace කරලා චිත්‍ර අඳින කෙනෙක් නම් ඔයාට ඩ්‍රෝවිංස් වල මොකක් හරි ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ ඩ්‍රෝවිංස් කරගන්න බැරි වගේ ගතියක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඩ්‍රෝවිං ස්කිල්ස් අඩු ගති. ඒ නිසා ඔයාට පුළුවන් අපේ Admit Studios class එකට join වෙන්න. එහෙම join වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ skills develop කරගන්න. ඔයාට free hand drawings ඉගෙන ගන්න. ඒ වගේම තමයි basic drawings ඉගෙන ගන්න. ඉතින් ඔයාට මෙන්න මේ පල්ලෙහා මම දාන contact details වලින් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ විස්තර දැනගන්න පුළුවන්. ඔයාට පුළුවන් ඊට පස්සේ අපේ class එකත් එක්ක join වෙන්න. ඒ වගේම ඔයාට පේන්ටිං සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් එහෙම නැත්නම් පේන්ටිංස් තව දුරටත් ඉගෙන ගන්න ඕන නම් ලබන අවුරුද්දේ බලාපොරොත්තු වෙනවා අලුතෙන් පේන්ටිං ක්ලාස් එකක් පටන් ගන්න. ඉතින් ඒකටත් ඔයාලට රෙජිස්ටර් වෙලා ඉන්න පුළුවන්. එහෙනම් මේ වගේම තවත් හරබර වීඩියෝ එකකින් ඉස්සරහට අපි මුණ ගැහෙමු. අදට මේ වීඩියෝ එක ඉවරයි. මම ජනිත්. ඔයාලට ආයුබෝවන්.